කොහොමද ඔයාලට සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අදත් මම ටෙක්නිකල් ඇනලයිසිස් සම්බන්ධ වීඩියෝ එකක් අරන් ආවා. ඒ වගේම මම අද කියන්නම් විශේෂයෙන්ම කාඩානෝ කොයින් එක ගැන. කාඩානෝ කොයින් එක ඉස්සරහට පම්පේ කියලා මම හිතනවා. ඉතින් ඒක මම ඇනලයිස් කරන විදිහ ඔයාලට මම අද කියලා දෙන්නම්. ඉතින් ඔයාලා එකතු වෙන්නේ මේ self passive income YouTube channel එකත් එක්ක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් එක දෙයක් කියන්න ඕනේ. මම කලින් වීඩියෝ එක කිව්වා මගේ channel එකේ නම මම ඉස්සරහට වෙනස් කරනවා කියලා. ඉතින් ඒකට ගොඩක් අයගේ ප්‍රතිචාර ඇවිල්ලා තිබුණා. ඉතින් ගොඩක් නම් කියලා තිබුණා. ඉතින් ඒ නම් වලින් මම එකක් මේ දවස්වල තෝරගෙන යනවා. මම ඊළඟ වීඩියෝ එකේදී ඉදිරි දවස් කිහිපෙදී කියන්නම් මොකද්ද මම තෝරගත්ත නම කියලා. ඒ වගේ මේ නම සජෙස්ට් කරපු එක්කනට මම ඔයාලට කියලා තිබුණා. අනිවාර්යෙන් මම මේ එයාට 1-to-1 session එකක් ඒ කියන්නේ මම එයාට Zoom හරි එතකොට WhatsApp වලින් හරි අනිවාර්යෙන්ම එයාට පැයක් විතර අරගෙන ට්‍රේඩින් ගැන ටෙක්නිකල් ඇනලයිසිස් ගැන මම කියලා දෙනවා කියලා මම කිව්වා. ඒ නම යෝජනා කරපු එකට ටැග්ගක් විදියට. ඉතින් ඒක ගැන මම ඉස්සරහට ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලට කියන්නම් මොකද්ද මම තෝරගත්ත නම සහ ඒ නම මුලින්ම සජෙස්ට් කරපු එකනා කවුද කියලා. ඉතින් අද වීඩියෝ එකට යමු. ඔයාලා දන්නවා බිට්කොයින් එක 46000 විතර ඉඳන් 41500ට වගේ ක්‍රෑෂ් එකක් ආවා. ඉතින් මේක ගොඩක් අය ප්‍රෙඩික්ට් කරපු ක්‍රෑෂ් එකක්. ඉතින් මට මේ දවස්වල ඇත්තම වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. නැත්නම් මම ඇත්තම වීඩියෝ එකක් ගේන්න හිටියේ මේ හරියේදී 47000 ගාන විතර. ඉතින් මේ ක්‍රෑෂ් එකේදී අපි දැක්කපු දෙයක් තමයි මේ කාඩානෝ කොයින් එක. ගොඩක් දෙනෙක් කාඩානෝ කොයින් එක ගැන බලාපොරොත්තු තියාගෙන ඉන්නේ. ඉතින් මේ කාඩානෝ කොයින් එක ගැන කතා කරද්දී මේ ක්‍රෑෂ් එකත් එක්ක ගොඩක් ඩවුන් වුන් නැති කොයින් එකක් තමයි කාඩානෝ කොයින් එක. ඉතින් දැනට අපි හිතන විදිහට කාඩානෝ කොයින් එක ඉස්සරහට ලොකු අප් ට්‍රෙන්ඩ් එකක් යන්න පුළුවන්. වෙන්න මේ සිද්ධිය වුණොත් රයිට් මම අද ඔයාලට ඒක ඇනලයිස් කරලා පෙන්නනවා. ඉතින් අපිට මෙතන දැන් කාඩානෝ කොයින් එකට ආවට පස්සේ මම ඉන්නේ මේ 4 hour chart එකේ. මෙතන අපිට මේ වගේ chart එක දැක්කට පස්සේ ඔයාලට ටික දවසක් ටික කාලයක් ඇනලයිස් කරනකොට පේනවා මොනවාද support line මොනවාද trend line මොන pattern එකක්ද මේකේ develop වෙන්නේ කියලා ඔයාලට අඳුර ගන්න පුළුවන්. එතකොට දැන් මට මෙතන බැලුමටම right ටිකක් අවධානයෙන් බලනකොට මේ කාඩානෝ කොයින් එකේ මට pattern එකක් පේනවා. ඒ තමයි මෙන්න මේ විදිහට right මෙතන අපිට මේ වගේ resistance line එකක් ඇඳ ගන්න පුළුවන් right ඊට පස්සේ මෙන්න මේ වගේ support line එකක් ඇඳ ගන්න පුළුවන්. ඒතර වල පේනවා මෙතන අපිට triangle එකක් develop වෙනවා right මේ වගේ අපි දාගමුකෝ right triangle එකක් develop වෙනවා. එතකොට දැන් මේ වගේ ට්‍රයැන්ගල් එකක් ආවට පස්සේ දැන් බිට්කොයින් එක මේ ලොකු ක්‍රෑෂ් එකකදී බිට්කොයින් එක ආවත් රයිට් ලොකු ක්‍රෑෂ් එකක බිට්කොයින් එක ආවත් කාඩානෝ කොයින් එක ලොකු ක්‍රෑෂ් එකකට ආවෙන එතන මෙන්න මේ සපෝට් ලයින් එක එයා හෝල් කරන් හිටියා රයිට් මෙන්න මේ සපෝට් ලයින් එක එයා හෝල් කරන් හිටියා. ඉතින් මේක ඔයාලට පේනවා දැන් මම ටිකක් zoom කරලා පෙන්නන මේක ඩබල් බොටම් එකක් මෙතන හැදිලා තියෙනවා. මෙන්න මේ ටික රයිට් මෙන්න මෙහෙම රයිට් මේවා එකක් හැදුනහම මේක ටිකක් බුලිෂ් සිග්නල් එකක් කියලා කියනවා. මේ ඩබල් බොටම් එකත් එක්ක මේ ට්‍රයැන්ගල් එකත් හැදිලා බැරි වෙලාවත් මේ කාඩානෝ කොයින් එක මෙන්න මේ ලයින් එක කඩන උඩට ගියොත් එහෙම පොඩි රීටෙස්ට් එකක් ආපහු වෙයි. මේ රීටෙස්ට් එකත් අරගෙන උඩට ගියොත් එහෙම ලොකු අප් ට්‍රෙන්ඩ් එකක් යන්න පුළුවන්. රයිට් හැබැයි මෙන්න මේ සපෝට් ලයින් එක කඩාගෙන පල්ලට ආවොත් එහෙම ආපහු ලොකු ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන්න පුළුවන්. ඩොලර් 1ට විතර වැටෙන්න පුළුවන්. එතකොට අපි බලන්න ඕනේ මේ වගේ වෙලාවක කිසිම වෙලාවක හදිස් වෙන්න හොඳ නැහැ. මොකද ක්‍රිප්ටෝ මාකට් එක අපිට එහෙම ලොකල් ප්‍රෙඩික්ට් කරන්න බෑ. මේ වගේ වෙලාවක විශේෂයෙන්ම මේක අපි බලන්න අනිවාර්යෙන් මේ ඩොලර් මෙන්න මේ යටම වික් එක තියෙන මෙන්න මේ වික් එකට පල්ලට ආවොත් විතරක් අපි ෂෝට් කරන්න පුළුවන්. right ඒ වගේ මෙතන මේ වගේ අප් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා රීටෙස්ට් කරලා ආය අප් වෙනකොට වගේ තමයි ලෝන් එකකට යන්න වෙන්නේ මේ වගේ වෙලාවක. ඉතින් මම වීඩියෝ එකේ තව ටිකක් ඔයාලට කියන්න දැන් මේක ඇනලයිස් කරන්න අපි හිතන්න ඕනේ. දැන් මම මේක බැලුමට මේ ට්‍රයැන්ගල් එක ඇඳලා ඔයාලට පෙන්නවා මේ ඩබල් බොටම් එක ඇඳලා පෙන්නවා. right ඒ වගේ ඩබල් බොටම් එකක් හැදුන අවස්ථාවක ඔයාලට මෙතනත් පේනවද right මේක අපිට එහෙම ගන්න පුළුවන් එහෙම එකක් කියලා right ඊට කළා ඔයාලට පේනවා අප් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා තියෙන මෙතන අපිට අඳ ගන්න පුළුවන් මෙහෙමත් right ට්‍රයැන්ගල් එකක් මම මේ බෑක් ටෙස්ට් එකක් කරන්නේ right ඒ කියන්නේ
අපෝ දැන් මේ වගේම සිනාරියෝ එකක් තමයි මෙතනත් එන්නේ. දැන් ඔයාලට පේනවා මෙන්න මේ ලයින් එක රයිට්. මම මෙතන තියෙන්නේ. එතකොට මේ විදිහටම නෙමෙයි මේ ට්‍රයිඇන්ගල් එක ඇතුලේ මෙහෙම ටෙස්ට් කරන් ගිහලා මේ ඩබල් බොටම් එකක් හදලා ඊට පස්සේ මෙතන කඩාන උඩට ගිහිල්ලා රීටෙස්ට් කරලා නැහැ මෙතන වැටලා නැහැ මේ හරිය පොඩි කන්සෝලිඩේෂන් එකක් ගිහිල්ලා ආය අප් වෙලා තියෙනවා. හරිද? එතකොට මේ වගේ එකක් ඇනලයිස් කරනකොට මේ විදිහට මාස කිහිපයක් ඇනලයිස් කරනකොට ඔයාලට තේරෙනවා මොකද වෙන්නේ කියලා. ඒ වගේම තව ක්‍රමයක් කරන්න පුළුවන් මෙන්න මේ වගේ ක්‍රමයක්. මේ වගේ ට්‍රයිඇන්ගල් අඳිනවා වගේම දැන් මෙන්න මේ හරිය බලන්නකෝ දැන් මේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් යන වෙලාවක් නෙමෙයි. රයිට් මේ උඩට අප් ට්‍රෙන්ඩ් එකක් යන වෙලාවක් නෙමෙයි මෙන්න මේ ටික. මේක ඩවුන් වෙනවා කියලා කොහොමද හිතන්නේ කියලා මම හිතන්නේ මෙන්න මෙහෙම. මම මෙතන අඳිනවා මගේ කලර් එක වෙනස් කරගන්නම්. අපි මෙහෙම අඳිමු මම මෙතන අඳිනවා මෙතන සපෝට් ලයින් එකක් වෙන්න මේ විදිහට රයිට්. එතකොට මම බලනවා දැන් මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යනවා කියලා හිතනවා දැන් මෙහෙම දැන් මම මෙහෙම කියන්නම්කෝ ඒක. මම මේ වීඩියෝස් මෙහෙම ප්ලෑන් කරලා නෙවෙයි කරන්නේ. ඔයාලා දන්න මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවනේ මම මෙහෙම මේ පැය ගාණක් කරන් ප්ලෑන් කරලා කරන වීඩියෝස් නෙවෙයි මේ රයිට්. මම මේ වෙලාවේ ඇනලයිස් කරනකොට ඔයාලට පෙන්නන්නේ ඉතින් සමහරවිට වීඩියෝ එක මේ පිළිවෙලක් නැති වෙයි කියලා ඔයා හිතන නැති සමහර වෙලාවට ඒ මම කරන විදිහ රයිට් මම මුකුත් ප්ලෑන් කරලා ස්ක්‍රිප්ට් හදලා නෙවෙයි මට මේ මම normally day to day ඇනලයිස් කරන විදිහට පෙන්නන්නේ. හරි එතකොට දැන් මේ වගේ එක්කද දැන් අප් ට්‍රෙන්ඩ් එකක් දැන් මෙතන කඩාන උඩට ගියා කියන්නකෝ. දැන් මෙන්න මේ හරියදී හරිද? එතකොට ඔයා මේ සෙල් කරන්නේ කොතෙන්ද? දැන් මෙතන උඩට ගියානේ. දැන් කොච්චර උඩට යයිද කොතෙන්ද සෙල් කරන්න කියලා හිතා ගන්න තා මේ වගේ සපෝට් ලයින් එකක් මේ වගේ අඳ ගන්න මම මේ උඩට ඇනලා තියෙන එක. එතකොට මේක දැන් ඔහොම වදින සපෝට් ලයින් එකේ වැදිනවා. ඔයා දන්නතර අප් වෙනවා කියලා අප් වෙනවා රයිට්. තාම සෙල් කරන්නේ නැහැ. මෙතෙන් දැන් ඔයා බයි කරනවානේ රයිට්. මෙතෙන් ඔයා බයි කරනවා තාම සෙල් කරන්නේ නැහැ. මොකද තාම අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන. හැබැයි මෙන්න මේ සපෝට් ලයින් එක කඩාන පල්ලට ආවොත් මෙන්න වගේ මේ සපෝට් ලයින් එක කඩාන පල්ලට ඇවිල්ලා මෙන්න මේ කොළ පාට කැන්ඩල් එක මම zoom කරලා පෙන්නන. මෙන්න මේ කොළ පාට කැන්ඩල් එක පේනවද? රයිට් මේ කොළ පාට කැන්ඩල් එක හැදුන ගමන් මොකද හිතනවා ඩවුන් වෙයි කියලාද නෑ රයිට් මේ කොළ පාට කැන්ඩල් එක හැදුනම ඔයා ඇගේන්ස් යන්නේ ඒ කියන්නේ තව අප් වෙයි කියලා හිතනවා රයිට් හැබැයි මේ ඊට පස්සේ අපි බලන්න ඕනේ මේක 4 hour කැන්ඩල් එක මේ සපෝට් ලයින් එකට පල්ලෙහෙන් ක්ලෝස් වෙන්න ඕනේ රයිට් 4 hour candle එක support line එකට පල්ලෙහෙන් red color එකක් close වෙන්න ඕන down trend එකක් යනවා. මෙන්න මේක තමයි මම අවධානය යොමු කරන්නේ මෙන්න මේ candle එකට රතු පාට candle එක. මෙහෙම candle එකක් ආව ගමන් අපිට හිතන්න පුළුවන් market එක down trend එකක් යයි කියලා මෙතෙන්දි තමයි sell කරන්නේ. කාට හරි හිතෙන්න පුළුවන් ඉතින් මෙතෙන්දි sell කරන්න නැතුව අපිට මෙතෙන්දි sell කරලා ලොකු ගාණකට යන්න පුළුවන් කියලා. ඒත් කියන්න බෑනේ දැන් මෙතෙන්දි sell කරන්න එක අපරාධයක් වෙනවා. මොකද මෙතන වැදිලා ආයෙ උඩට ගියොත් එහෙම right. එහෙනම් අපි sell කරන්න ඕනේ මේ resistance line එක කඩාන පල්ලට වැටෙන එක confirm වුණාට පස්සේ. වැටෙන කඩාන පල්ලට වැටෙනකොට නෙමෙයි වැටෙන එක confirm වෙන්න ඕනේ. ඉතින් මේ confirm මෙතෙන්දි sell කරනවා. හරි ඊට පස්සේ ආයෙ ඔයා buy කරන්න ඕනේ. මෙන්න මේ වගේ මේ මෙතනදි මම buy කරන්න කියලා එහෙම නෙමෙයි කියන්නේ right. මේක ආයෙ කඩාන පල්ලට යන්න පුළුවන්. ආයෙ buy කරන්න මෙන්න මේ වගේ අවස්ථාවක් ඇවිල්ලා මෙතන මෙන්න මේ වගේ රීටෙස්ට් කරලා උඩට යනකොට තමයි buy කරන්න ඕනේ right. මෙන්න මේක තමයි spot trading වල මේ buy and sell කරලා ගොඩක් අය profit ගන්න මෙන්න මේ ක්‍රම වලින් right. ඊට පස්සේ දැන් මේක තව උදාහරණයක් ගමුකෝ. මේ දවස්වල මේ දැන් මේ මෙතනත් වාට ඒ විදිහට ගන්න පුළුවන් right. ඉතින් පොඩ්ඩක් මම right මෙන්න මේ අවස්ථාව ගන්නකෝ. දැන් ඔයාලට මේ අවස්ථාවත් පැහැදිලි වෙනවා. දැන් මෙහෙම මේ වගේ පොඩි trend line එකක් ඇඳ ගන්න right. trend line එකක් ඇඳගෙන සාමාන්‍යයෙන් මම මේ කියලා දෙනවනේ මම මේක අතන වෙනම සරල වෙන වීඩියෝකුත් කරන්න. මම මේ සරලවම ඔයාට කොහොමද මේ ටෙක්නිකල් ඇනලයිසිස් වැඩි දැනගන්න නැත්නම් මේ සරලවම කොහොමද ට්‍රේඩ් කරන්න කියලා මේ කියලා දෙන්න හදන්නේ. එතකොට දැන් මේක trend line එක මෙහෙම තියෙනවානේ right. ඉතින් මේ trend line එකේ වැදිලා පල්ලට එනවා. දැන් මේක down trend එකක් තියෙනවා. එතකොට දැන් මෙතන ඔයාට පේනවා එක 4 hour candle එකක් මේ trend line එක කඩන් උඩට ගිහිල්ලා උඩට close වෙලා තියෙනවා. එතකොට මේක up trend එකක් යන්න පුළුවන්. එතකොට මම buy කරන්නේ මෙන්න මෙතෙන්දී. ඊට පස්සේ මම බලන් ඉන්නවා මේක up වෙනකම් මෙතෙන්ද up වුණා. එතකොට දැන් මෙතෙන්දී තියෙන ප්‍රශ්නේ තමයි right. අපි හිතපු තරම් up වෙලා නැහැ කඩන් වැටිලානේ. ඒක අපි හොයන්නේ දැන් මේ points දෙක යාකලා තව support line එකක් ඇඳ ගන්න ඕනේ right. මෙන්න මෙහෙම. right. එනවාද?
දැන් එතකොට මේක වැදිලා අප් වෙනවා මේක වැදිලා හැබැයි මෙන්න මෙතන කඩාන පල්ලට ඇවිල්ලා එයි රතු පාට කැන්ඩල් එකක් ක්ලෝස් වෙලා තියෙනවා මෙන්න මේ සපෝට් ලයින් එකෙන් පල්ලෙහා. ඒතර මෙතෙන්දී ආපහු සෙල් කරනවා. ආයෙ බයි කරන්නේ මම මෙන්න මෙතෙන්දී. ආයෙ සෙල් කරන්නේ මෙතෙන්දී. ඔයාලට වෙන හැම වෙලේම මේක හරියන අවස්ථාවක් තියෙන නැති වෙන අවස්ථාවක් තියෙන. හැබැයි ගොඩක් වෙලාවට තව දැන් ඔයාලට මම මෙතන කීවනේ මේ ඩබල් බොටම් එකක් හැදිලා අප්පුණා කියලා right. දැන් මෙතනත් ඒ වගේ එකක් හැදෙනවා කියලා මම කීවනේ. ඒක තව උදාහරණයක් මේක බලමු කාඩානෝ එකේ අපිට හොයාගන්න පුළුවන් වෙයි. අනිවාර්යෙන් මේ වගේ අවස්ථාවක් හොඳ බුලිෂ් සයින් එකක් right. මේ මෙතනත් එහෙම ගන්න පුළුවන් right. සමහර අය මෙහෙම ඇනලයිස් කරන විදිය වෙනස්. දැන් මම මෙහෙම ගත්තා සමහර අය මෙහෙම නෑ කියන්න පුළුවන් right. මෙතන ඩබල් බොටම් එකක් හැදෙනවා right. ඒක අප් ට්‍රෙන්ඩ් එකක් එනවා right. මෙතනත් සමහර අයට ගන්න පුළුවන් මෙහෙම right. මෙතන සමහර අය ගන්නවා එහෙම right. මෙතන ඉතින් ඔන්න ඔය විදිහට තමයි යන්නේ. මේ වගේ ඔයාලා ඇනලයිස් කරන්න පුරුදු වෙන්න. ගොඩාක් ලොකු ඩීප් යන්න මම ගොඩාක් ඩීප් ටෙක්නිකල් ඇනලයිස් වීඩියෝස් උත් ගෙනත් තියෙනවානේ. ඒ වගේ යන්නේ නැතුව මේ වගේ සරල විදිහට ඕන නම් මම ඔයාලට කියලා දෙන්නම්. ඩේ ටු ඩේ අපි ට්‍රේඩ් කරන්න පුළුවන් මේ වගේ සරල විදිහට right. ගොඩාක් ඉගෙන ගන්න ගොඩක් කාලේ වියදම් කරන්නෙත් නැතුව මේ විදිහට අපිට සරල විදිහට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් මම දිගටම ගේන්නම්. පුළුවන් හැම වෙලාවෙම වීඩියෝ එකක් කරන්න try කරනවා වෙලාව තියෙන හැම වෙලෙම. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අනිවාර්යෙන්ම. හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.